නමස්කාරය කියමු. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඉති බිසෝ භගවාරං සම්මා විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස සාරති සත්තා දේව මනුස්ස බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ අකාලිකෝ ඒහි පක්ඛිකෝ උපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු ඥායපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමීති පටිපන්නෝ භගවතු යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුංග ඒස භගවතු ශාවක සංඝෝ ආහුනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤං ලෝකස්වාති. සමන්තා චක්කවාරේසු අත්‍රා ගත්තන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සක්ක මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං වදන්තා ධම්මස්සවන කාලෝ අයං වදන්තා ධම්මස්සවන කාලෝ අයං පදන්තා. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බිඟුතුනේ මේ උතුම් පොය දවස අපි පොඩි කාලයකට පැමිණිච්ච මේ මනුෂ්‍ය ලෝකේ දීර්ඝ කාලයක් නෙවෙයි මනුෂ්‍යයෙකුට තේරුම් කරගත හැකි සද්ධර්මයක් බුදුවරු පත්‍ය වෙලා ලෝකෙට හෙළිදරව් කරන ශක්තියතාවය. ඒකට කියනවා උතුරු මිනිස් දහම් කියලා. එතකොට පින්වතුනි මේක තුන් ලෝකේ දෙවියන් බඹුන් මිනිස්යන් අතර මිනිස්සුෙකුට විශේෂයෙන් තේරුම් කරගන්න පුළුවන් සත්‍ය ධර්මතාවයක්. බුදුරු කියන්නේත් මිනිස්සු විශේෂයෙන් පැමිණිලා ලෝකෙට සත්‍ය දේශනා කරන ශක්තියක්. එතකොට පින්වතුනි අපි කල්පනා කරන්න ඕනේ අපිට සාමාන්‍යයෙන් මිනිස්සු ලෝකෙට ඇවිල්ලා පේනවා ලෝකේ පළවෙනි කාරණා හතරක්. අපි වරක මේ ගැන හෙළිදරව් කරනවා. අපි දන්නවා මේක කියන්නේ යනකොට මොකද්ද මේ පළවෙනි කාරණා හතර කියලා. අපි ඔක්කොටම උරුම වෙලා තියෙන හැම සත්වයකටම මේක තේරුම් කරගත්තේ නැත්නම් දෙවියොන්ටද බමුණුන්ටද මිනිස්යන්ටද ඔක්කොටම එකම හැන්දක් තියෙන්නේ විදහැදි නෑ. එතකොට පළවෙනි මතක කරගත යුතුයි අපි ඔක්කොටම පේන දෙයක් තියෙනවා මිනිසුන්ට නොපෙනෙන දෙයක්ත් තියෙනවා. කොටසකට පේන දෙයක් කොටසකට නොපෙනෙන දෙයක්. ඒක තමයි ඉපදීමත් වෙනස් වීමත් ලෙඩවීමත් මරණයක් කියන්නේ. මම මේ ගැන වැඩි විස්තරයක් කරන්න යන්නේ නැහැ. අනිවාර්යයෙන්ම හැම සත්වයකටම ඉපදීම උරුමයි. එක විදිහටම ඉපදිලා තියෙන්නේ. ඒ වගේම හැම සත්වයක්ම ඉපදිච්ච දවසේ ඉඳන් වෙනස් වීගෙන යනවා. ඒ වගේම එක එක වේගයෙන්
හැමෝටම හිතාන ඉන්නවා ඇති අපිට ලෙඩ වෙන්නේ නැහැ. අනුන්ට තමයි ලෙඩ වෙන්නේ කියලා. ප්‍රශ්නේ නම් තදයි පින්වතුනි. බුදුරු හෙළිදරව් කරලා තියෙන මේ සත්‍යය හැම එක්කෙනෙකුටම ලෙඩ වෙනවා. ඒක එක්කුට විතරක් කුරුම වෙච්ච එකක් නෙවෙයි. අද දවසේ මට වෙන්න පුළුවන්. ඊට දවසේ ඔබලාට වෙන්න පුළුවන්. ඒක වයස සීමාවක් නැහැ. ඒක වෙන විදියට සිද්ධාන්තයට මුහුණ දිය යුතුයි. එතකොට ඉපදීම, වෙනස් වීම, ලෙඩවීම, මරණය හැම එක්කටම උරුමයි. ඉපදිලා තියෙන්නේ තනියම. මරණයත් අපි ලෝකයේ ඔක්කොම හදැරලා යා යුතු දෙයක්. කොටසකට ඒක තේරෙනවා. කොටසකට තේරෙනවා මේ බැඳීම් හරි දුකක් කියලා. ඒ බැඳීම් වලින් බැහැර විය යුතුයි කියලා. එතකොට පින්වතුනි ඒකට කියනවා නයිස් කම්මයි කියලා, නෙක් කම්මයි කියලා. පාරමිතා භූමියේත් පෙන්වලා දෙනවා තනිවීම ගැන. ඒ කියන්නේ මේකට ප්‍රබල බාධාවක් තියෙන්නේ මිනිස්සයා. දැන් අපිත් මේ ආධුනිකව මෙතෙන්ට එන පින්වතුන්ට හෝ නේවාසික ඉන්න ඇත්තොන්ටත් ගොඩක් කියනවා කුටියක් දීලා තියෙනවා තනියම ඉන්න. ඒ කුටිය කඩයක් කරගන්න එපා කියලා. නමුත් ඒව නොවැසෙනවා ඇති කොටසක්. ඒකට අපිට කරන්න දෙයක් නැහැ. නමුත් බාහිරින් එන කොටසක් දැනගත යුතුයි. අපි මේ උත්තරීතර ධර්මතාවය දකින්න පැමිණුනේ තනිවීම සියලුම කම්සපත ඇරලා තනිවීම සඳහායි කියලා. ඊළඟට පින්වතුනි මේකේ පළවෙනි කාරණාව බුද්ධ ශාසනය පෙන්වන්නේ තනි වෙන්න කියන එකයි. මිනිස්සු හිතනවා ඇති මේ අපි ලාභ සත්කාර ප්‍රශංසා කීර්ති මත මේ දේශනා කරනවා කියලා. නෑ පින්වතුනි, අවශ්‍යතාවයක් නෑ එහෙම දෙයක්. ඒකේ මම්බුලා වෙලක් නෑ. ඒ ගැන අපි හොඳ වැටහීමක් තියෙනවා ඒ ගැන. නමුත් බුද්ධ ශාසනය පෙන්වන්නේ මේ තනිවීම මරා ගන්න එපා. ඒක පිරිස මැද හිටියත් Taman තනි වෙලා ඉන්න එක පුරුදු කරගන්න කියලා. පිරිසෙන් බැහැර වුණත් තනිවීම පුරුදු කරන්න කියලා. මොකද දවසක තනි වෙනකොට අපිට බොහෝම අපහසුතාවයකටපත් වෙන්න සිද්ධ වෙනවා. ඒ අපහසුතාවය අපිට කියන්න බෑ. අපි ආශා කරන වස්තු අපි ලෝකෙන් අතහැරලා යනවා. මේ කුණු මූත්‍ර පිරිච්ච කය ඕක තියාගෙන තමයි ලොකු දේවල් කරන්න යන්නේ. ඒක අතාරින්න සිද්ධ වෙනවා. එතකොට ඒ අවස්ථාව වෙනකොට අපිට බොහොම අපහසුතාවයකටපත් වෙනවා. එතකොට අපි තනි වෙන්න පුරුදු නැහැ. මේ දීර්ඝ සසරේ අපි තනි වෙනකොට බොහොම අපහසුතාවයකටපත් වෙනවා. එතකොට පින්වතුනි මෙන්න මේ ගැන කල්පනා කරනකොට මිනිස්සු වදෙනෙක් ටික ටික මේ ලෝකේ ආස්වාදයේ විඳීමෙන් බැහැර වෙලා තනි වෙන්න උත්සාහයක් කරනවා. උතුමාණන් වහන්සේලා. ඊළඟට පින්වතුනි මේ දෙවෙනි කාරණාව තමයි ඒ තනිවිච්ච උත්තමයන්ට කියනවා ඊළඟට සමාධියක් වඩන්න කියලා. මේ කාම ලෝකේ ආස්වාදයෙන් බැහැර බොරුවට සිවුරක් දාගෙන මේ පටේ කැරකි ඉන්න එක නෙවෙයි කරන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම පැවිද්දේ හෝ සුදු වස්ත්‍රයක හෝ කහ වස්ත්‍රයක වස්ත්‍රයක් නෙවෙයි. ඒකේ මූලික ධර්මතා ටිකක් තියෙනවා. භික්ෂුවකට, භික්ෂුණියකට, උපාසක උපාසිකාවකට සුදුසුකමක්. ඒ සුදුසුකම තමයි සමාධිය කියන එක. ඒක බොහෝ අවස්ථාවල බුදුන් වහන්සේ
දේශනා කරලා තියෙනවා මේ සමාධිය ගැන. ඒ සමාධිය වඩන්නෙත් සමාධිය නොවැඩෙන හේතු කාරණාත් පෙන්වලා දීලා තිනවා අපිට මේ අපි වගේ අසරණ ඇත්තොන්ට. එතකොට සමාධිය තනි වෙච්ච වෙන ඒකයි තනි වෙන්න කියන්නේ. තනි වෙච්ච වෙනකොට සමාධිය මහෝපකාරී වෙන්නේ යථාර්ථය දකින්න. තනිවීම පින්වතුනි අමාරු දෙයක් නෑ. අපි සංසාරික කල්ප කෝටි ගණන් මේ බැඳීමට පුරුදු වෙච්ච ඇත්තෝ. ඒතකොට තනි නොවි මේ සමාධියක් වඩන්න බෑ. පිරිසක් මැද කතා කර කර කුටි ගාණිය රෙංගා මේවා කර කර එහෙම ඇත්තුන්ට මේක කරන්න බැරි දෙයක්. ඕනම කෙනෙක් එහෙම කරනවා නම් එයාට ඒ සිද්ධාන්තයක් නැති කෙනෙක් තමයි ඒකට ඒ විදිහට කටයුතු වලට යෙදලා තියෙන්නේ. එතකොට අපි කල්පනා කරන්න ඕන පින්වතුනි මේ සමාධිය ගැන මෙච්චර බුදුන් වහන්සේ වර්ණනා කරලා තියෙන්නේ හේතු කාරණාවක් උඩ. අපිට බාධා වෙන දේවල් තියෙනවා. අපි ආයතන පහෙන් ගත්ත හැම සිදුවීමක්ම අතීත සංඛාර බවට පත් වෙලා තියෙනවා. ඒ ගැන හරි තේරුමක් නැති නිසා ඒ ගැන මම්මුලා වෙලා තියෙනවා මේ ඔක්කොමලා. මේ මොහොතේ නම් හැම දෙයක්ම අපිට අතීත සංඛාර බවට පත් වෙනවා. හැම සත්‍යයකම මුල් වෙලා තියෙන්නේ අතීත සංඛාර. එතකොට අතීත සංඛාර වල සත්‍ය ආත්මේ පණවනවා සිතුවිලි තුල. මට මෙහෙම වුණා, මට මෙහෙම කරා, මට මේ විදිහ සිද්ධ වුණා. එතකොට ගිනි අරන් තියෙන පිටස්තර කවුරුත් නෙවෙයි මම නොයෙකුත් අවස්ථාවල කියලා තියෙනවා පින්වතුනි. තමාමයි තමාගේ ගින්න ඇති කරගන්නේ වෙන කොහෙන්වත් නෙවෙයි ආයතන පහ නිසා කියලා. මේ ගැන හරිහාකර වැටහීමක් දන්නේ නැතුව ඒ කියන්නේ ප්‍රායෝගික පුහුණුවක් නොකර එකේ මම්මුලා වෙනවා. එතකොට සිතුවිලි නිර්මාණය වෙන්න මූලික හේතු කාරණා තියෙන්නේ තමන්ගේම ආයතන පහ. තමන්ම මේකට වග කිය යුත්තා වෙන කවුරුත් චෝදනා කළ යුතු නැහැ පින්වතුනි. එතකොට ආයතන පහෙන් ප්‍රතිලාභය තමයි සිතුවිලි අපිට. ආයතනයගේ ප්‍රතිලාභය සිතුවිලි. එතකොට හැම මොහොතක් පාසාම මොහොතක්වත් පවතින්නේ නැති මේ අඳුරු ලෝකේ වේග ධාරාවකින් අතීතයේ හමා සිතුවිලි බවට පත් වෙනවා. ඒ සිතුවිලි තුන මමත්වයේ පහළ කරගෙන මම ඉන්නවයි කියලා පනවගෙන ඉන්නවා. ඒ අතීත පුරුද්දක් ඒක. එතකොට අතීත සංඛාර තුල ඉන්නේ මමමයි. ඒක චින්තාම වේගයක්, ඒක ද්‍රව්‍යමය දෙයක් නෙවෙයි පින්වතුනි. එතකොට අනාගත සංඛාර තුලත් ඉන්නේ බලාපොරොත්තු. අපි දන්නේ නැහැ හෙට දවස මොන සිදුවීම් සිදු වෙනවද කියලා අපිට. ලොකු බලාපොරොත්තු ඔක්කොම අපි තුල ඔක්කොම මවාගෙන ඉන්නවා. නමුත් කර්ම වේගය අනුව වෙන සිදුවීම් අපි දන්නේ නැහැ. අනාගත බලාපොරොත්තු තුලත් ඉන්නේ මමත්වය, මමමයි. එතකොට ඒ අනාගත බලාපොරොත්තු වල සිතුවිල්ල තුල ඉන්නෙත් මමමයි. හැබැයි පින්වතුන් ප්‍රශ්නයක් තියෙනවා. මේ මොහොතේ හැම සිදුවීමක්ම ඉපිදලා මැරිලා යනවා. නමුත් ඒ ගැන හරි විශ්වාසයක් නැහැ. Tamante ඒ ගැන ප්‍රඥාවක් නැහැ තේරුම් කරගන්න. ඒක අවිශ්වාසයි. නමුත් අනාගත බලාපොරොත්තුව ස්ථිරයි. බලන්න පුදුම ලෝකයක්. එතකොට ඒ අනාගත බලාපොරොත්තු ආවත් ඒක අතීතයට හඹා යනවා. එතකොට මේ දෙකම චින්තාම වේගයක් දසදහස් ගාණක් සිතුවිලි අපි නිර්මාණය කරලා තියෙනවා.
අනාගතයට හෝ අතීතයට. අතීතයේ ගෙවිච්ච දෙයක්, අනාගතේ ආපු නැති දෙයක්. ඒකට බුද්ධ වචනේ තියෙන අපෙන් ඔතන බොහොම පැහැදිලිව වර්තමානයේ හිත පිහිටව් කියලා. ඒකට වර්තමානයේ හිත පිහිටන්ඩ සමහරට ගොඩ ප්‍රශ්නයක් තියෙන එක එක ආකාරයෙන් මේ වර්තමානයේ ගැන කියනවා. අතීතයත් අතාරින්න. අතීතේ බොරුවක්. කොච්චර කිව්වත් ඒක ගැන හරි තේරුමක් ගන්න බෑ. අනාගතය ඇවිල්ලා නැහැ. ඒ ගැන කතා කරන්න දෙයක්වත් නැහැ. මේ මොහොතේ වර්තමානයේ පිරිසුදු වෙලා සිතකින් දෙන්න. මේ අතීත අනාගත සිතුවිලි නිසා හිත කිලිටි වෙනවා. ඒක කාගේවත් සිතක් නෙවෙයි, තමාගේ සිතමයි ඒක කිලිටි වෙන්නේ. ඒතකොට බුද්ධ වචනේ තියෙනවා අතීතයේ කිවිච්ච දෙයක්. මේක මගේ වචනයක් නෙවෙයි පින්වතුනි. අපිට බුදුන් වහන්සේගේ වචනය හැර දෙයක් නැහැ. අතීතයේ කිවිච්ච දෙයක් ඒක සනාත වෙන ධර්මතාවයක්. අනාගතය ඇවිල්ලා නැති දෙයක්. ඒක සනාතයි. ඊළඟ මොහොතේ වෙන සිදුවීම අපි දන්නේ නැහැ. මේ මොහොතේ වර්තමානයේ හිත තබා ගන්න. මේක ඉතාසීරු කාරණාවක්. මොකද හේතුව මේක ඉතාසීරු කාරණාවක් කියන්නේ මිනිස්සෙකුට ඒක පුරුදු කළ යුතුයි. පුරුදු නොකරන මිනිස්සෙකුට කවදාකවත් මේකේ විශ්වාසයක් තියෙන්නේ නැහැ. කෙනෙක්ගේ බොහෝ ශ්‍රද්ධාවක් ගුරුවරයෙක් කෙරෙහි වැටෙන්න නම් අනිවාර්යයෙන්ම මේ සද්ධර්මයේ දැකලා තියෙන්න ඕනේ. ඒ කියන උතුමාණන් කියන දේ හරියාකාරව තමන් තුළින් ඒ ගවේෂණයකින් දැකලා තියෙනවා. එතකොට තමා තුළ හරි විශ්වාසයක් ඇති වෙනවා. එහෙම නැති මිනිස්සුන්ට මේක විශ්වාසයක් ඇති වෙන්නේ නැහැ පින්වතුනි. එතකොට අනිවාර්යයෙන්ම අපේ හිත වර්තමානයේ පිහිටෙන්නේ නැති වෙන්න හේතු කාරණා පරීක්ෂණය කරලා බලන්න ඕනේ. ඇයි අපේ හිත වර්තමානයේ පවතින්නේ නැත්තේ? අපි ඇයි අනාගතේ බලාපොරොත්තු තියන්නේ? ඇයි අපි අතීතය ගැන මතක සටහන් ඇති කරගෙන මෙනෙහි කරගෙන කිල්ටි වෙච්ච සිතුවිලි වලින් ජීවත් වෙන්නේ? අපි මේ ගැන හරියාකාරව ගවේෂණයක් කරනොත් අපිට තේරෙනවා අපි ඔක්කොම මම්මුලා වෙලා ඉන්නේ කියලා. එතකොට අනාගත සිතුවිලි නිර්මාණය කුලේ තමන්ගේ කනත්, තමන්ගේ ඇහත්, තමන්ගේ නාසයත්, තමන්ගේ දිවත්, තමන්ගේ කයත්, තමන්ගේ හිත නිසා මේක පරිවර්තනය වෙනවා. ද්‍රව්‍යමය දේවල් ඔක්කොම පරිවර්තනය වෙනවා. ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, කාය රූප, රස රූප, ගන්ධ රූප, කාය රූප, මේ සිද්ධාන්ත හැම එකම පරිවර්තන වෙනවා චින්තාම වේගයක් බවට. ඒක අතීතයට හඹා යනවා. මිනිස්සෙගේ වටිනාකමක් ගැන ඇහුවොත් පින්වතුනි, ඕනම කෙනෙක්ගේ වටිනාකමක් ඇහුවොත් එයාගේ වටිනාකම තියෙන්නේ අතීත සිතුවිලි ගැන. යාට එක පැත්තකින් තියෙනවා කෙනෙක් ඒ ගැන මොනවා හරි දෙයක් ඉල්ලුවොත් එහෙම දෙන්න දෙයක් නැති වෙනවා. ඒක ඔක්කොම ගිහිල්ලා ඉවරයි. මනසේ නිර්මාණය වෙච්ච දේවල් ගොඩාක්. ඒ වගේම යාගේ අනාගත බලාපොරොත්තු ගොඩකුත් තියෙනවා. මේ මොහොතේ හිත පවත්තන්න ශක්තියක් නැහැ. ඒකට හේතු කාරණාවක් තියෙනවා. ගොඩාක් දෙනෙක් මේ කාලේ කියනවා මේ කාලේ වර්තමානයේ හිත පිහිටන්න. මේ කාරණාව බොහොම පැහැදිලිව පෙන්නනවා. මේ කාරණාව බොහොම පැහැදිලිව පෙන්නනවා. දැන් ගෙවිච්ච අතීතයේ ඔක්කොම සිතුවිලි ගොඩකුත් කියලා ප්‍රකාශනයක් කරනවා. අනාගතේ බලාපොරොත්තු ගොඩකුත් ගැන ප්‍රකාශනයක් කරනවා. ඒවා ප්‍රකාශන විතරයි මට නම් දැනෙන විදියට. නමුත් යමෙක් අතීතය ගැන මෙනෙහි කර ඉන්නවනේ ඒක කිලිටි වෙච්ච සිතක්.
ඒවා ගෙවිච්ච දේවල් ගැන කතා කර කර කල්පනා කර කර උදේ ඉඳන් රැ වෙනකන් දැන් මේ වෙලාවක උනත් මේ පින්වතුන්ට මේ සත්‍ය ධර්මතාවය අහන්න මේ වෙලාවේ උනම් මේ සත්‍ය ධර්මතාවය හරි එක ආකාරව අහන්න එක්ක බොහෝ ශ්‍රද්ධාවක් තිබිය යුතුයි. නැත්තම් තමන්ගේ වර්තමාන ශක්තියක් පිහිටගත යුතුයි. නැත්තම් මේ සිතුවිලිත් එක්ක මම්මුලා වෙලා එක එක ලෝකවල වලට තමන්ගේ හිත ගෙනියනවා. ඒතකොට අල්පයක් මේ උතුමෝ මේ සත්‍ය ධර්මතාවයේ වර්තමානයේ පිහිටගෙන අහගන්න ඉන්න ශක්තියක් පිහිටෙනවා. ඒතකොට මේගොල්ලන්ට එක සුදුසුකමක් තියෙනවා පින්වතුනි. සිත මේ වර්තමානයේ තියාගන්න සිත සුදුසුකමක් තියෙනවා. ඒකයි සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශනය කරේ සමාධිය වඩව. සමාධිය වඩව. ඒක බුද්ධ වචනයක් සමාධිය වඩව සමාධිය වඩව කියලා බුද්ධ වචනයක් බුදුන් වහන්සේ ප්‍රකාශනය කරලා තිනවා. හැම භික්ෂුවකටද භික්ෂුණියකටද උපාසක කෙනෙකුටද මේ බුද්ධ ශාසනය දුකෙන් නිදහස් වෙන්න නම් අනිවාර්යයෙන්ම සමාධිය වඩව. සමාධිය වඩව. එන්න බුද්ධ ප්‍රකාශනය. එතකොට දෙවෙනිව සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශනය කරනවා සමාධිමත් ඇත්තෙක් ඉන්නවා නම් මගේ ඉසමිදු වැජඹේවා. සමාධියක් නැති කෙනෙක් ඉන්නවා නම් මගේ මේ දෙපා මුලටවත් එන්න එපයි කියලා ප්‍රකාශනයක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලොන්ගේ කිලිටි වෙච්ච සිතුවිලි තියෙන්නේ. ඒකයි කියන්නේ සමාධිය මහෝපකාරී කරගන්න කියලා. අපි මේක ලොකු අරගලයක් විදියට හිතනවා. නමුත් අරගලයක් තමයි. මොකද එච්චර සංසාරේ පුරුදු වෙච්ච සිතුවිලි ධාරාවල වලින් අපි අතරමං වෙනවා. නමුත් අපි සමාධිය අනිවාර්යයෙන්ම කෙනෙකුට වඩා උනන්දුවක් තියෙන කෙනෙකුට වඩා ගත හැකියි. උනන්දුවක් නැති කෙනෙකුට බෑ. නිකන් ඔය ගිහිල්ලා ගාත මේවා කර කර ගාතක් කිය හරි මේ දුව මේ නිකන් ඔය ඒ කෙනෙකුට මේක කරන්න බෑ. කෙනෙකුට කවදා හරි මේ වතාවත් ටික කවදා හරි කල්ප කෝටි ගානකින් හරි නිර්වාණය ඉෂ්ට වෙයි. නමුත් උනන්දුවක් තියෙන කෙනෙකුට පිටස්තරින් ආවහෝ මේ ආරණ්‍ය වාසය කරන කෙනෙකුට හෝ උනන්දුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේකේ ප්‍රතිඵල ගත හැකියි. ප්‍රතිඵල නැත්තේ නෑ. මොකද අපි අද්දුටු බෙහෙත් තමයි මේ කියන්නේ. අපි ඒව පරිහරණය පුහුණු කරලා තියෙනවා. කරලා තමයි අපි ඇවිල්ලා කියන්නේ මේක කරන්න පුළුවන් කියලා. එතකොට අපි පැහැරලා දාන්නේ සමාධිය. සමාධිය නැතුව අපිට කිසිම දෙනෙකුට ඊළඟ උපදේශයක් දෙන්න බෑ පින්වතුනි. දැන් ආශා කරන ලෝකේ ආශා කරන කෙනෙකුට සමාධියක් වැඩෙන්නේ නැහැ. ඒක මූලික ධර්මතාවයක්. සමාධියට හේතු කාරණාවක් තියෙනවා. කාමයන්ට ආශා කරනවා නම් කිලිටි වෙච්ච සිතක් තියෙනවා. උදේ දේශයෙන් ඉන්නවා, රැයට රාගයෙන් ඉන්නවා. මේ වගේ සිත් වලට කවදාකවත් සමාධියක් වැඩෙන්නේ නැහැ. උනන්දුවක් නැහැ. හොඳට බලන්න. බුද්ධ වචනේ තියෙනවා මේක බොහොම පැහැදිලිව පෙන්නලා. එතකොට මේ හැම වෙලාවම අපි මැරෙන සත්‍යය කියලා මෙනෙහි කරන්න ඕනේ. හිතට කාවක් දාන්න ඕනේ. අපි මේ ලෝකේ අතහැරෙන්න සිද්ධ වෙන සත්‍යය කියලා කාවක් දාන්න ඕනේ. ඒකල කාමයන් බොහොම මොහොතක පවතින එක ඉපදිලා බෙදලා යන එකයි පෙන්නලා දෙන්න ඕනේ හිතට. මොකද අපිට සනාත වෙන ධර්මතාවයක් තියෙන බුදුන් වහන්සේ පෙන්නලා කොච්චර රූප දැක්කත් ඒවා පවතින්නේ නැහැ. ඒක මොහොතින් මොහොත වෙනස් වෙලා යනවා කියලා. ඒක සනාතයි ධර්මතාවය. අපි පිළිගත යුතුයි. අපිට කිසිම සැකයක් නැහැ ඒක. ඒක සැක වෙන්නේ මොඩයට. එතකොට ඉපදිලා බිඳලා එන රූපයකට ආස්වාදයේ විඳින්න දෙයක් නැහැ. ඒක විතර්කණයක් බවට අභ්‍යන්තරේ පවත්වා ගන්න දෙයක් නැහැ. ඒ වගේම නොයෙකු ශබ්ද රූප වල ක්‍රියාකාරීත්වය දෙසේමයි. ඒක හටගෙන වහාම බිඳලා එන දෙයක්. ඒ ගැන ප්‍රතික්‍රියා කරන්න දෙයක් නැහැ. ඒ ගැන වාක් කර්ම කරන්න දෙයක්වත් නැහැ. ඒක කාය කම්ම කරන්න දෙයක්වත් ඒක මනෝ කම්ම කරන්න දෙයක්වත් නැහැ.
මෝඩයා මෙතෙන්දි මම මුලා වෙනවා. මේ ශබ්ද රූපේ නිට්ටයයි සුඛයි ආත්මය හැටියට පිළිගන්නවා. ඒ රස රූපයත් එහෙමයි ගන්ධ රූපය. දැන් බලන්න අපි ගවේෂණයක් කරනවා ආහාර ගන්නකොට අපි හැමෝම දන්නවා. අපිව හම් වෙන හැමෝම දන්නවා. මම දන්නේ ඒක ප්‍රතික්ෂේප කරනවා නම් අපිට අවතක් නැහැ. නමුත් අපිට සිව්පස්සේ හම් වෙන්නේ අපිට නිකම් මේ සිවුරක් පොරවගෙන හිට එකට නෙවෙයි. මේ යථාර්ථය දකින්න අපි ඒක ගවේෂණයක් කරලා අපි ඒ වගේ ප්‍රතිවීක්ෂාව කරලා ඒ ආහාරය ගන්නකොට අපිට තේරෙන මොහොතක්වත් මේක පවතින්නේ නැහැ. දිවත් හටගෙන බිඳිලා යනවා, රස රූපයත් හටගෙන බිඳිලා යනවා. ඊළඟට අත්‍යවශ්‍යම බුද්ධ වචනේ තියෙනවා මේක අතීත පුරුද්ද නැති කිරීමත් වර්තමාන ආස්වාදයේ බිඳීම සඳහා මේ ආහාරය ගන්නවයි කියලා හිතලා සනාත වෙන ධර්මතාවයන් නැ මොහොතක්වත් පවතින්නේ නැහැ. මේක වමනයක් බවට පත් වෙනවා. මේක මල පහ කරන ජරාවක් බවට පත් වෙනවා. මේකට ඇලීමක් ගැටීමක් ඇති කරගන්න දෙයක් නැහැ කියලා මේක වරක දීර්ඝව තමන්ගේ ජීවිතේ පුරුදු කරුත් තමන්ට සනාත වෙනවා මේක බුද්ධ වචනේ. නැත්තම් බුද්ධ වචනේ සැකයි. එතකොට බුදුන් වහන්සේ සැක වෙනවා, ධර්මයක් සැක වෙනවා. ඒ ගැන උපදෙස් දෙන ගුරුවරයා සැක වෙනවා අනිවාර්යයෙන්. මේ නීවරණයන් නිසා. එතකොට අපි මේක සනාත වෙන ධර්මතාවයක් ඕනෑම එක්කෙනෙකුට ගවේෂණයක් කරලා මේක බලාගත හැකියි. එතකොට තේරෙනවා මේක හටගෙන වහාම බිඳලා යනවා මේක අල්ලන්න දෙයක් නැහැ කියලා. ඒ වගේම ගන්ධ රූපයත් එමය ඒකට ඉපදිලා බැඳලා ඒ වෙනස් වෙච්ච ගැන කතා කරන දෙයක් නැහැ කියලා. එතකොට බොහෝ වශයෙන් ඒ වගේ නිශ්ශබ්ද ඒ වගේ අවබෝධයක් ඇති කරගන්න එක්කෙනෙකුට තේරෙනවා වැඩිපුර කතා කරාමින් බැහැර වෙන්න ඕන කියලා. මේ කතා ඔක්කොම අර්ථ ශූන්‍යයි. ඒ අර්ථ ශූන්‍ය දේවල් ප්‍රකාශනෙන් තොර වෙන්න ඕන කියලා. එතකොට පින්වතුනි මේවා බාලයාට සම්බන්ධ වෙන්න දේවල් නෙවෙයි. බාලයා මේක ඇහෙද්දිත් ගිලි පිච්චෙනවා. මේකත් එක්ක ගැටෙනවා. ඒකල බොහෝ අකුසල් කල්ප ගණන් කර ගන්නවා. එනිසා මේක ඥානවන්තයොන්ට බෙහෙවිච්ච දේ. ඥානවන්තයා තේරෙනවා මේක කිසි පැවැත්වෙන දෙයක් නෑ. බොහෝ සද්ධා ගුණයකින් මේක තේරෙනවා මේ බුදුන් වහන්සේ කිව්වේ මේක නේද කියලා. එතකොට ආයතන පහ සිදුවීම නිසා ඒවා අසංවරතාවය නිසා සංවරතාවයක් නැති නිසා අපේ හිත කිලිටි වෙනවා. අපේ හිත කිලිටි වෙන්න හේතු කාරණා බලමු මේ වගේ තියෙන අසංවරතාවය. එතකොට ඇහත් එකයි කනත් එකයි නාසයත් එකයි දිවත් සිතයි කයත් එකයි චින්තාව වේගයක් කියන අරමුණුත් එක්ක මම්මුලා වෙලා වර්තමාන හිත පවතින්නේ නැහැ. කොයි වෙලාවත් අතීතයේ ගෙච්චි මෙනෙහි වෙච්ච සිතුවිලි ධාරාවක් එක්ක මම්මුලා වෙනවා. නැත්තම් කොයි වෙලාවෙත් අනාගත බලාපොරොත්තුවක් ගැන මම්මුලා වෙනවා. මේ කිලිටි වෙච්ච සිතේ හැටි. නමුත් වර්තමානයක් පුරුදු කරන්න නම් අනිවාර්යයෙන්ම සමාධිය වඩන්න ඉගෙන ගන්න. එතකොට සමාධියෙන් මොකද්ද අපිට ප්‍රශ්නයක් තියෙන්නේ පින්වතුනි? සමාධියෙන් ලැබෙන ප්‍රතිලාභය මොකද්ද ගත්තාම සමාධියෙන් ලැබෙන ප්‍රතිලාභය තමයි වර්තමාන හිත පවත්වා ගන්න ශක්තිය ලැබෙනවා. නමුත් මේක පුරුදු කරපු එක්කනට අමාරුවක් නෑ. අනිවාර්යයෙන්ම සමාධියක් වඩා ගන්න ශක්තිය එනවා. පුරුදු වෙච්ච හිතකට. නුපුරුදු කරපු එක්කනට කරන්න දෙයක් නෑ. ඒක පුරුදු වෙච්ච සිතට සමාධිය අමාරුවක් නෑ. සමාධිය කියන්නේ හැම වෙලාවෙම හුස්ම දිහා බලාගෙන ඉන්න එක නෙවෙයි පින්වතුනි. සමාධියේ තියෙන ශක්තිය තමයි ඒක පුහුණු කරන එකනට වර්තමානයේ සිත තවත් පවත්වා ගන්න ශක්තියක් හම්බ වෙනවා. එතකොට අපි කල්පනා කරන්න පුළුවන් වර්තමානයේ සිත පවත්වා ගත්තා කියලා අපිට ලැබෙන ප්‍රතිලාභය මොකද්ද කියලා. ඇත්තටම කියනවා වර්තමාන ශක්තියක් තියාගත්තයි කියලා අපිට ලැබෙන ප්‍රතිලාභයක් නෑ එදා බුදුහාඳුරු බුදු වෙන්න පෙර.
මොකද ඒකේ හිතේ සැනසීමක් තිබ්බතාවකාලිකව. නමුත් ඒක සදාකාලික සැනසීමක් බවට පරිවර්තනය වෙන්න ක්‍රමවේදයක් අපි දැනගෙන හිටියේ නෑ බුදුන් වහන්සේ බුදු වෙන්න පෙර. දැන් සමාධිය මහෝපකාරී වෙන්නේ නීවරණ යට කිරීම සඳහා. එතකොට පින්වතුනි සමාධිය නීවරණ යට කිරීම සඳහා මහෝපකාරී වෙනවා නම් එතකොට අපි කල්පනා කරන්න ඕනේ මොකද්ද අපේ හිතේ තියෙන නීවරණ ධර්මතාවයන් කියලා. කාමයන්ට ඡන්දේ දීම කාමච්ඡන්දය මෝඩයාගේ ප්‍රතික්‍රියාවක්. එතකොට කාමච්ඡන්දය මෝඩකමේ තියෙන අසුරු භාවයක් කරන දෙයක්. කැමැත්ත. ඒ කියන්නේ කොටින්ම අපි කල්පනා කරපුවම බුද්ධ වචනේ අනුව කාමච්ඡන්දය කියන්නේ ඇසෙන් රූප දකින ආස්වාදයට කැමති වීම. වෙන දෙයක් නෙවෙයි. කනෙන් විවිධ ශබ්ද වලට ප්‍රතික්‍රියා කරලා කැමැත්ත අකමැත්ත ප්‍රතික්‍රියා කිරීම. නාසයට ගඳ සුවඳක් පැමුණාම ඒකට ඇලීමක් ගැටීමක් ඇති කිරීම. ඒ වන දිවට රසයක් දැනීම ඇලීමක් සහ ගැටීමක් ඇති කිරීම. කායේ පහසයට ඇලීමක් ගැටීමක් ඇති කිරීම තමයි කාමච්ඡන්දේ කියන්නේ. හිත නිකරුණේ තියෙන්නේ නැහැ කොයි වෙලාවෙත් ඇලීමක් ගැටීමක් ඇති කරගෙන හිත පාත ගන්නවා. ඒකට තමයි කාමච්ඡන්දේ කියන්නේ. ඒකට ගැටීම ඊළඟට ඇලීම තියෙන ස්වභාවයකට අනිවාර්යයෙන්ම ප්‍රතික්‍රියාවක් වශයෙන් ගැටීමක් පවතිනවා. වැඩිපුර ඇලෙන කෙනෙක් බලන්න පින්වතුනි එයා ගැටෙනවා වෙලාවකට. ඇලෙනවා නම් අනිවාර්යයෙන්ම ඊළඟට ඒක ප්‍රතිකර්මයක් හැටියට Tamanට දැනෙන්නේ ගැටෙන එක. කාමච්ඡන්ද ව්‍යාපාදය. තීන මිද්ධා. එක මොහොතක්වත් එක විදියකට ඉඳගෙන ඉන්න බෑ. දැන් අපි කියන්නකෝ කල්පනා කරන්නකෝ අපිට සමාධිය වැඩිච්ච මූල අවස්ථාවක ඒ මූල අවස්ථාවේ සමාධිය වැඩිච්ච වෙලාවේ බුද්ධ ශාසනයේ ධර්මයයි බුද්ධ ධම්ම සංඝ තුරුණන්ගේ ශක්තියෙන් අපිට උපදෙස් ලැබුණා යථාර්ථය දකින්න. ඒතර අපිට ඒ කාලේ වැඩිච්ච ශ්‍රද්ධාව, විරිය, සතිය, සමාධිය, ප්‍රඥාව වගේ දේවල් අපිට අඛණ්ඩව හිත ක්‍රියාත්මක වුණා. නමුත් අපි දන්නේම නැතුව හිමින් අපිට ආය සංසාරික පුරුද්ද ආවා වීරිය නැති වෙච්ච නිසා. මොකද ඒ වීරිය පවත්වා ගන්න ඊට පස්සේ අපේ හිතේ දලු ධර්ම ආයතර කාමච්ඡන්දය. එතකොට අපේ සමාධිය අඩු වෙන්න පටන් ගත්තා. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි මගපලයක් අවබෝධ කරගත්ත කෙනෙකුට කවදාකවත් ගුරුවරයෙක් ගැනවත් බුදුහාඳුරෝ ගැනවත් ධර්මයේ ගැනවත් ගුරුවරයෙක් ගැනවත් දෙවියෝ ගැන නෙමෙයි මේ කතා කරන්නේ. සැකයක් ඇති වෙන්නේ නැහැ. මෙතෙන් ආපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේකේ සැකයක් පහළ වෙනවා. එතකොට කාමච්ඡන්දේ ව්‍යාපාදය. ඒ භාවනාවට කම්මැලිකම. දැන් ඊට පස්සේ කම්මැලිකම දෙක එක තැනක එක විදියට ඉඳ ගන්නත් බැරි වෙනවා. ඒක කල්පනා කරනවා අනේ මට වැඩිච්ච සමාධිය දැන් නෑ. මොකද හේතුව කාරණාවල Taman සතිය පවත්වා ගත්තේ නෑ මේ වෙනකම්. මේකට ප්‍රතිලාභයක් තමයි දැන් අපිට තීන මිද්‍ය ඇති වෙලා තියෙන්නේ. හිත විවේක නැ අවිවේකයි. ඊළඟට හිත විසිරිලා සිතුවිලිත් එක්ක මම මුලා වෙලා කල්පනා කරන අතීතයක් ගැන හෝ අනාගතයක් ගැන මේ වර්තමානයේ ආස්වාදයේ විඳිනවා. ආස්වාදයේ යථා ස්වභාවය දන්නේ නැහැ. ඒකේ හටගෙන බිඳින විදිය දන්නේ නැහැ. ඒකේ මම මුලා වෙලා තියෙනවා. ඒකෙන් ආස්වාදයේ විඳලා ඒක සිතුවිලි වලට පරිවර්තනය වෙනවා. ඒක අනිවාර්යයෙන්ම බුද්ධ ධම්ම සංඝ තුරුණු සැකයි.
දැන් ඊළඟට අර මුලදී පැවිදි ජීවිතේට දාගත්ත පොරොන්දුව දීපු එකත් අමතක වෙනවා. හේතුව දැන් ඕකාසහම්මන්තේ සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සත්‍ය කරණත්තාය කියලා ඊළඟට අපිට ඒව ඔක්කොම අමතකයි. දැන් ඊළඟට අපේ ප්‍රයත්නේ තියෙන්නේ අර ඊළඟට කිව්ව අපි කේසා ලෝමානකා දන්තා තතෝ කියලා. ඒකත් අමතකයි. ඒක වඩන්නෙම නැහැ. දැන් දේශපාලනයත් කරනවා. දැන් කේන්දර කොපියක් ළඟට ගන්නවා. ඒකලා දේවාලයකුත් දා ගන්න පැත්තක. ඊළඟට දෙවියන්ට කියනවා අනේ මට මේව හම්බෙන්න කියලා. ඉතින් මෙවැනි අන්ධකාරයකට අපි ඔක්කොමලපත් වෙනවා. රුක්ක මූලය අමතක වෙනවා. මිනිසුන්ගේ බැහැර වෙන්න නැති වෙනවා. තනි වෙන්න ශක්තිය නැත්නම් තමන්ගේ නෙක්කම මරා දානවා. ඒ මරා දාන තමන්ගේ නෙක්කම මේ කාමයන් දෙන නිසා. ඊළඟට බණක් කියනවා. අනුන්ට අභිභව යන්න බණ කියනවා. ඊළඟට කැපිපෙන්න බණ කියනවා. ඊළඟ පිරිසකුත් හදා ගන්නවා. ඊළඟට මේ එළවලු කන ඇත්තොන්ට මෝහය වැඩි වෙනවා කියනවා. සත්‍යෝ කර්ම කරනවා කියනවා. මෙවැනි මිත්‍යා අදහසෝකින් කියලා ඒක මහරහතුන්ගේ මගයි කියලා අපි රහසාදු සාදුයි කියනවා. ඒක මෙවැනි මම්මුලා වෙලා ඉන්න ලෝකෙක අපි අද හටගෙන තියෙන ඉපදිලා තියෙන පිළිගන්න. අත වශයෙන්ම කියනවා මේ නීවරණ ධර්මතාවයන් ඔක්කොම යට වෙන අවස්ථා තියෙනවා. ඒ ගැන හරි පැහැදිලි උත්තරයක් අපිට ලැබෙන්නේ නැහැ. හැබැයි අපිට වර්තමානයේ හිත පවත්වා ගන්න කියලා ලෝකයෙන් උපදේශයක් ලැබෙනවා. ඒකත් ඉස්සර තිබ්බේ නෑ. දැන් කොටසක් භික්ෂුන් වහන්සේලා කියනවා වර්තමානයේ හිත පවත්වා ගන්න කියලා. නෝ පවත්වා ගන්න ක්‍රමයක් හරියාකාරව තියෙනවා නම් පින්වතුනි මේක හරියට පැහැදිලියක් පෙන්වන්නේ නෑ. එතකොට පින්වතුනි අපි කල්පනා කරන්න ඕන මේ වර්තමාන ශක්තිය පිහිට ගන්න නම් අනිවාර්යයෙන්ම අපි කළ යුත්තේ මොහොතක් හරි Tamanට උනන්දුවක් තියෙනවා නම් ඒ වෙලාව අයින් කරලා පොඩි වෙලාවක් හරි Tamanගේ ජීවිතේ ආනාපාන සති ස්මෘති භාවනාවට හිත යොමු කරනවා. ඇයි ආනාපාන ස්මෘති භාවනාවට හිත යොමු කරන්නේ? අර ඒක තමයි මහා උපකාරය වෙන්නේ වර්තමාන හිත පවත්වා ගන්න. වෙන ක්‍රමයක් නැහැ. මේක සමාධිමත් ඇත්තෙකුට වර්තමානයක් තියෙනවා. සමාධි නැති කෙනෙකුට වර්තමානයක් පැවතෙන්නේ නැහැ පිටුතුනි. ඒක සමාධිය මහා උපකාර වෙන්නේ වර්තමාන හිත පවත්වා ගන්න. වර්තමාන හිත පවත්වා ගත්තයි කියලා යථාර්ථයක් දකින්න ක්‍රමවේදයක් නැත්නම් යථාර්ථය පේන්නේ නැහැ. සමාධියක් වැඩුවයි කියලා ගුරු උපදේශක් ගුරු කර්මස්ථානේ නැත්තම් ප්‍රථම ධ්‍යාන සමාදෙන්න බෑ. සමාධියමයි. හැබැයි ප්‍රථම ධ්‍යාන කියන්නේ සමාධිය එකඟ භාවයේ ප්‍රබල ස්ථානයක්. ඒ සමාධිය එකඟ වෙන්න මහෝපකාර වෙන්නේ සිතුවිලි අඩු වෙච්චාම සිත සමාධි වෙනවා. ඒකට උපයෝග කරගන්නවා හුස්ම ගුරු උපදේශක් අනුව ඊට පස්සේ ඒක ක්‍රියාත්මක කරනකොට අර සිතුවිලි අඩු වෙනකොට හිත සමාධි වෙනවා. සමාධියට බාධා වෙන්නේ සිතුවිලි. ඒ සිතුවිලි ආධුනික උපක්ලේශයන් කෙලේශයන් නිසා ඇති වෙන දේවල් අභ්‍යන්තරේ. එතකොට සමාධියකින් වෙන්නේ පින්වතුනි මේ සිතුවිලි දමනයකටපත් කරගන්න. දමනයකටපත් කරනවා යට කරගන්නවා. එතකොට ප්‍රථම ධ්‍යානය කියන්නේ ඥානය කියන්නේ එකම භාවයේ ප්‍රබලතම ස්ථානයක්. ඒක වෙන දෙයක් නෙවෙයි වෙන්නේ. අර සමාධිම මූණුවර එකමයි. දැන් අපි කියනකො පී පහක් තියෙනවා කියලා. පී පහ දිහා බලපුවාම එකම මිට එකම පාට එකම තලයේ පාට කොහොමවත් වෙනසක් හොයන්නම බෑ. පී පහ. නෝ පළවෙනි පීයට වැඩිය දෙවෙනි පීය කැපුම් වැඩි.
එතකොට දෙවෙනි පිහියට වැඩි තුන්වෙනි පිහිය කැපුම් වැඩි. තුන්වෙනි පිහියට වැඩි හතරවෙනි පිහිය කැපුම් වැඩි. හතරවෙනි පිහියට වැඩි පස්වෙනි පිහිය කැපුම් වැඩි. එතකොට ඒක කපලම බලන්න ඕනේ. කපල බලන්න නැත්නම් මේක ගැන හරියාකාර වැටහීමක් ඇති කරගන්න බෑ පින්වතුනි. එතකොට ප්‍රථම සමාධියට වැඩිය ප්‍රථම ධානය එකගොයි ප්‍රබල වැඩි. නමුත් එතනත් පණිනවා. ඒකයි ဒုတိ ය ධ්‍යාන සමවදින්න කියන්නේ. ဒုတိ ය ධානයේ ප්‍රථම සමාධියට වැඩි ဒုတိ ය ධානය ප්‍රබල වැඩි. ඒකෙ පෙන්නලා දෙනවා බොහොම ලස්සනට විතර්ක සංසිඳනකොට ਵਿਚාරණය අඩු වෙනවා කියලා. විතර්ක අඩු වෙනකොට ඒක න්‍යායික ක්‍රමයක්. විතර්ක නිසා තමයි ਵਿਚාරණ ඇති වෙන්නේ. දැන් බලන්න හොඳට කල්පනා කරලා. විතර්ක නිසා ਵਿਚාරණ ඇති වෙනවා නම් විතර්ක කොහෙන්ද එන්නේ කියලා. ඥානවන්තයෙක් ඉන්නවා නම් මේ තලේ කවුරු හරි ඇහෙන හොඳ ඥානය තියෙන කෙනෙක් ඉන්නවා නම් පින්වතුනි විතර්ක නිර්මාණය වෙන්න හේතු කාරණා කොහෙන්ද කියලා කල්පනා කරොත් අපිට ඊළඟට ඊටෙන් එහා අපි කල්පනා කරොත් අපිට තේරෙනවා මේ විතර්ක වලට මූලික හේතු කාරණාව දෙන්නේ ආයතන පහ කියලා. වෙන දෙයකින් විතර්ක ඇති වෙන්නේ නැහැ. දැකලා අහලා ආග්‍රහණය කරලා රස විඳලා කය පහස කරලා හිතේ අම්මුණු ගන්න තමයි විතර්ක ඇති වෙන්නේ. ඒතර විතර්ක ඇති වෙන්න හේතු කාරණා ගියා තවත් එහාට කල්පනා කරපුවාම මේ ලෝකේ රූප ශබ්ද ගන්ධ රස තොට්ට බාරමුණු සියලුසේම හිතලා පේන දේවල් නෙවෙයි. හිතලා අහන දේවල් නෙවෙයි. හිතලා ආග්‍රහණය කරලා රස විඳිනවත් කය පහස විඳිනවත් දේවල් නෙවෙයි. ඒක නිරයසින් හට ගන්න දේවල්. අපි මම්මුලා වෙච්ච මෝහයට මෝඩකමට මේවට ප්‍රතික්‍රියා කරලා ගිහිල්ලා අපිට විතර්ක ඇති වෙනවා. ප්‍රතික්‍රියා නොකරව විතර්ක ඇති වෙන්නේ නැහැ. ඒක සිද්ධාන්තයට මුහුණ දෙනවා. නමුත් අපි කොයි වෙලාවෙත් මේවට ප්‍රතික්‍රියා කරන්න ගිහිල්ලා තමන්ගේ පැත්තටම හරිය දාගන්න අනුන් වැරදි කියලා චෝදනා කරනවා. වැරද්ද තියෙන්නේ අනුන් කෙරේ නෙවෙයි තමන්ගේමයි. ගිනිගත්තේ තමමයි. එතකොට පින්වතුනි එතකොට මේ ලෝකේ නිරාශයෙන් හටගන්න දේවල්ට ප්‍රතික්‍රියා කරගන්න ගිහිල්ලා අපි විතර්ක ඇති කරගත්තා. ඒ විතර්ක මැඩලන්න ක්‍රමයකුත් දන්නේ නැත්නම් අපි විචාරණය කරා. ප්‍රකාශන කරා. එතකොට විතර්ක ආවේ ලෝකේ රූප ශබ්ද ගන්ධ රස තොට්ටක් බරමුණු නිසා පින්වතුනි. ඒ නිසා අපේ අභ්‍යන්තරයේ චින්තාම වේගයක් බවට අතීත විතර්ක නැති කරගත්තා. නැත්නම් අනාගත විතර්ක නැති කරගත්තා. ඒ ගැන ප්‍රකාශන ඔක්කොම මම්මුලා වෙච්ච දේවල්. එතන අන්න ဒုတိ ය ධ්‍යානෙ පෙරන මේ ဒုတိ ය ධ්‍යාන වඩන උත්තරමයෝ. ඒගොල්ලන්ගේ අර විතර්ක අඩු වෙනවා. විතර්ක අඩු වෙනකොට විචාරණ නැති වෙලා යනවා. විතර්ක අඩු වෙනකොට අනිවාර්යයෙන්ම ප්‍රකාශන දැන් වැඩිපුරම මිනිස්සු කතා කරනකොට තේරෙන්නේ මෙයාගේ පිරිච්ච දේවල් තමයි මේ කතා කරන්න කියලා. ගොළුවෙකුත් කතා නොකරනවා තමයි පින්වතුනි. නමුත් කතා නොකරන පුරවාගත්ත කොටසකුත් ඉන්නවා. ඒකත් නෙවෙයි මේ කියන්නේ. කතා නොකර গুপ্ত දේවල් ඔක්කොම යටට දාගෙන ලෝකයක් කියන්නේ නැතු කරබාන ඉන්න කොටස ඒකත් නෙවෙයි මේ කියන්නේ. අනිවාර්යයෙන්ම ප්‍රායෝගික පුහුණු කරනකොට Tamanට ලැබෙන ප්‍රතිලාභය තමයි විතර්ක සංසිඳන ਵਿਚාරණය නැති වෙනවා. ඒක විතර්ක ਵਿਚාරණ දෙක නිසා අපිට ඊළඟ ප්‍රතිඵලය තමයි ප්‍රීතිය සංසිඳිලා යනවා. මේ වගේ අපිරිසිදු වෙනකොට සිත ප්‍රීතියක් නැහැ. අතීත අනාගත විතර්කත් එක්ක මම්මුලා වෙන අපි හට ප්‍රීතිය නැති වෙලා යනවා. සැනසීමක් නැති වෙලා යනවා. විතර්ක ਵਿਚාර ප්‍රීති සුඛ. එතකොට හිතට සුඛයක් නැහැ. හිත හරි බර ගතියක් තියෙනවා. අපහසුතාවයක් තියෙනවා. මම්මුලා වෙච්ච ගන්නක් තියෙනවා. ලෝකෙට මුණ දෙන්න බැරි ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ වගේ දේවල් තමන්ගේ මනෝද්වාරයට දැනෙන්න පටන් ගන්නවා. එතකොට අන්න ဒုတိ ය ධ්‍යානයේ වඩන උත්තරමයන්ට දැනෙනවා හරි සැනසීමක්.
ප්‍රීතියක් සුඛයක් බුද්ධ ශාසනය ගැන මේ කාමයන් ප්‍රතික්ෂේප කිරීමක් ඒ වගේ දෙයක් හම්බ වෙනවා. තෘතීය ධ්‍යානයේදී පින්වතුනි ඒකත් එකඟ භාවයක්මයි අර පිළිපිහි පහ වගේ එකම මුහුණුවර තියෙන හැබැයි ශක්තියෙන් වෙනස්. ඒකේ ප්‍රීතිය සංසිඳිලා යනවා. එකඟ භාවයේ තද වෙනවා, විතර්ක නැති වෙනවා, ප්‍රකාශන අඩු වෙනවා, කය හිතෙන් බැහැර වෙනවා, හිත පිරිසුදු වෙනවා. අන්න හතරවෙනි ධ්‍යානයේ වඩන උත්තරමයන්ට මෙන්න මේ වගේ ප්‍රතිලාභයක් ලැබෙනවා. මොකද මේ ප්‍රතිලාභය කියමු හතරවෙනි ධ්‍යානයේ වඩනකොට මේ වගේ ප්‍රතිලාභයක් Tamanටම දැනෙනවා. කාමයන් ප්‍රතික්ෂේප කරනවා. කාම විතර්කය. විතර්කය ඇතිවෙන්නේ කාමාසුල ලෝකේ නිසා. කාමයන් අතහැරෙනවා. මේක පිළිකුල් වෙනවා. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ අරමුණු වලට යම් ඇලීමක් රාගයක් තියෙනවනේ ඒක අතහැරෙනවා. කාමච්ඡන්දය. ඊළඟට ඒකට ඇලෙන්නේ නැති නිසා ඒකට ගැටීමක් නැති වෙනවා. දැන් ප ဋ ාණ සතර සතිපට්ඨාන බොහොම පැහැදිලිව කායනුපස්සනාව විතරයි පෙන්නලා දෙන්නේ. මෛත්‍රී භාවනාවක් පෙන්වන්නේ නැහැ. එතන කායනුපස්සනාව හරියට ප්‍රබලව වැඩෙන එක්කෙනෙකුට ගැටීමක් ඇති වෙන්නේ නැහැ කාත් එක්ක. ඇයි? කායේ කායානුපස්සී වේදති ආතාපි සම්පජානෝ සතිමා විනේ ලෝකේ අවිද්‍යා දෝමනස්සා. තමන්ගේ කය ගැනත් අනුන්ගේ කය ගැනත් සිහිය පවත්වනවා. ඒකට ආතාපි කියලා දැම්මා. මොකද හේතුව අපි සංසාරික පුරුද්ද ප්‍රබලයි මේ මගේ කරගත්ත කය නිසා. ඒකට ප්‍රතිවිරුද්ධ නැතිනොට ආතාපි කියන ශක්තියක් ඕන වෙනවා, වීරියක් ඕන වෙනවා. ආතාපි සම්පජානෝ නුවණක් පාවිච්චි වෙන්න ඕනේ. මේක මටත් අයිති නෑ, මේක අනුන්ට අයිති නෑ. මේක අනිච්ච නැමැති දෙයක්. ආතාපි සම්පජානෝ සතිමා අන්න වර්තමාන සිතකින් අපි පවත්තන්නේ මම මුලා වෙනවා මේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ අරමුණුත් එක. සතිමා විනය ලෝකයේ අවිද්‍යාව දෝමනස ඇලීමක් සහ ගැටීමක් ඇති කරන්නේ ප්‍රකාශනෙන් තොරයි. එතකොට නීවරණයන්ගෙන් බලපුවාම දැන් කායනුපස්සන වඩන උත්තරමයට ගැටීමක් ඇති වෙන්නේ නැහැ කාගෙරේවත්. ඇයි මොකටද? කුණු මූත්‍රා පිරිච්ච කයකට තවත් කයක් ගැටෙන්න යන සිරිතක් තියනවාද? දැන් අර රුසියාවේ යුද්ධ කරන අනිත් කට්ටියත් එක්ක ඒ වගේ මේ අඩි 6ක් 5ක් විතර උස මිනිස්සෙක් මුළු ලෝකෙම අල්ලන්න යනවා. පුළුවන් ද පින්වතුනි මේක කරන්න? මේකේ විපාකේ මේක කවදා හරි නොමැරෙන සත්‍යෝ නෙවෙයි, මැරිච්ච දවසේ යාටම යා භුක්ති විඳින්න වෙනවා ඒ විපාකේ. ඒ වගේ මේ ආයතන පහ කලකිරෙනවා. පේන රූපයගේ ඉදීමත් මැරීමත් පේන්න පටන් ගන්න බුද්ධ ශාසනය උපදෙස් අනුව. එතකොට ඇයි වර්තමාන ශක්තියක් තියෙන උත්තේකුණේ ගවේෂණය කරන්න පුළුවන්. වර්තමාන ශක්තියක් නැත්නම් නීවරණ තියෙන හිතකට කාමච්ඡන්දේ, ව්‍යාපාදේ, තීන මිද්දේ, උද්ධච්චේ, විචිකිච්ඡා කියන නීවරණ ධර්මතා මානසික කැකෑරෙනවා නම් ඒ උත්තරමට යථාර්ථයක් බවන්න බෑ. අන්න එයාට වර්තමානයක් පවත්වා ගන්න පුළුවන්. එතකොට බොහොම පැහැදිලිව අපි ප්‍රකාශනයක් කරන්න ඕනේ. පින්වතුනි මේ නීවරණයන්ගේ බැහැර වෙච්ච හිතක් තියෙන කෙනෙකුට තමයි වර්තමාන හිත පවත්වා ගන්න පුළුවන්. ඔය කවුරු කිව්වත් මයින්ඩ්ෆුල්නස් කියයි අර කියයි මේක කියයි වර්තමාන හිත පවත එහෙම වෙන්න විදියක් නෑ අපි දන්න විදියට. මිනිස්සෙක් සමාධිය වඩනවා නම් සමාධිය වඩන එයාට ඒ අනිත් ජීවිතේ දිනදා ජීවිත කාල පරිච්ඡේදයේ වර්තමාන ශක්තිය පවත්නවා. මේක ඇතිවීම නැතිවීම බලන්න. ඉතින් ඇතිවීමත් නැතිවීමත් දකින්න නම් අර බුදුන් වහන්සේ බුදු වෙන්න පෙර පින්වතුනි මේ පිරිසුදු භාවය තිබ්බා. නෝ පිරිසුදු භාවය තිබ්බයි කියලා යථාර්ථයක් තිබ්බේ නැහැ. දැන් අඤ්ඤා කොණ්ජන් උතුමාණන් වහන්සේ සෝතාපන්න වෙන්න පෙර උන්වහන්සේ තුල වර්තමාන ශක්තිය ප්‍රබලව තිබ්බා. නීවරණයන් අතහැරලා තිබ්බේ.
එතකොට ඒක විතරක් නෙමෙයි පින්වතුනි බුදුන් වහන්සේ බුදු වුණෙන් පස්සේ තමයි අඤ්ඤා කොඤ්ඤ උතුමාණන් වහන්සේ සෝතාපන්න වුණේ. එතකොට පිරිසුදු භාවයක් තිබ්බයි කියලා උන්වහන්සේගේ ශක්තියක් තිබ්බා. ප්‍රථම ධානයේ, ဒုတိ ය, තෘතීය, චතුර්ථ ධානයේ, ආකාසඤ්ඤායතනේ, විඤ්ඤායතනේ, ආකින්චාය, නේව සංඥා, නාසඤ්ඤායතනයේ ප්‍රබල වර්තමාන ශක්තියක් තිබ්බා උන්වහන්සේට. විතර්ක සංසිඳන කොයි වෙලාවෙ සිතුවිලි නැති බොහොම පාරිශුද්ධියක් තිබ්බා. නමුත් යථාර්ථයක් තිබ්බේ නැහැ. ධම්මචක්ක සූත්‍රයේදී තේරුණා ඉපදෙන හැම දෙයක්ම මැරෙලා යනවා කියලා. ඇති වෙන හැම දෙයක්ම මොහොතින් නැති වෙනවා. ඒකයි අපි උදේ ඉඳන් රැ වෙනකම් මොර ගන්නනේ. කෑ ගහන්නේ මේ මිනිස්සු අතරට. මේකේ පවතින දෙයක් නැහැ. ඉපදෙන හැම දෙයක්ම මැරෙලා යනවා කියලා. ඒක තේරෙන්නේ අපේ තියෙන බල රාගය නිසා, ආශාව නිසා. යමුත් වර්තමාන ශක්තිය ප්‍රබලව සිය පැවැත්වුවොත් ඊළඟට බුදුන් වහන්සේ කියලා තියලා තියෙන උපදේශමාලාවක් තියෙනවා. ඔතන ඇති පුජ්‍යලෙක් ඉන්නවද නැද්ද කියලා තමා තුළින්ම ගවේෂණයක් කරව කියලා. තමා තුළ ගවේෂණයක් කරනකොට හිත නැතුව කය ක්‍රියා කරන්න බෑ කියලා තමන්ට දැනෙනවා. ඒක සනාත ධර්මතාවයක්. එහෙනම් මලමිනිත් නැගිටී පින්වතුනි. මලමිනිත් ඉඳගනි. මලමිනිත් ඇවිදී. ඒ කියන්නේ මලමිනිත් ඇවිදී, මලමිනිත් හිටගනි, මලමිනිත් හිටගනි, ඉඳගනි, ඇවිදී සයනේ කරයි. ආයෙත් නැගිටී. ඒ සිදුවීම දෙන්නේ විඥානේ නිරුද්ධ වෙලා නිසා. හිත තියෙනවා නම් කය ක්‍රියා කර හැකියි. හිත නැතුව කය කරන්න බෑ. කයට කරන්න දෙයක් කරන්න බෑ කියලා සනාත කරගන්නවා එතෙන්දී. හිතම දෙන විධානයට කය ක්‍රියා කරනවා. ඉපදෙන හැම සිත් මාලාවක්ම ඉපදිලා බිඳලා යන දේ තේරෙනවා. ක්‍රියාකාරවත් ඉපදිලා මැරිලා යන කියලා තේරෙනවා. නාම රූපයක ඇතිවීම නැතිවීම ගැන සනාත කරගන්නවා. ඒක කවුරු කියලා ඉගෙන ගන්න එක බ්ලැක් බෝඩ් එකකින් ඉගෙන ගන්න එක නෙවෙයි පින්වතුනි. කියලා අහගන්න එකකුනේ තමක් තුලින්ම ගවේෂණයකින් සනාත කරගන්නවා. ඊළඟට හටගෙන බැඳෙන හැම දෙයක්ම ඉපදලා බිඳලා යනවා තේරෙනවා. වර්තමාන ශක්තියකින් මේ මොහොතේ මේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ අරමුණට වෙන සිද්ධාන්තයේ ගවේෂණයක් කරලා බලනකොට අපිට තේරෙනවා හැම ශබ්ද රූපයක්ම හටගෙනවාම නිරුද්ධ වෙනවා කියලා. ඒකට ප්‍රතික්‍රියා ඉපදිලා බැඳිලා යන දෙයකට ප්‍රතික්‍රියා නොකරන්න ඕන කියලා දකිනවා. එතෙන්දී අතීත සංඛාර බවට මේකපත් වෙන්නේ නැහැ. එතකොට පේන ගන්ධ රූපත් ඇතිලා බිඳිලා යන බෑන ඒක අතීත සංඛාර බවටපත් වෙන්නේ අනාගත සංඛාරයක් බොරුවක් කියලා දන්නවා. එතකොට රස රූපයට ඇති වෙන බිඳීමක් දැනෙනවා. ඒකත් ඉපදිලා බිඳිලා යනවා පේනවා. ඒක සනාත කර ගන්නවා. ඒ රූප කලාපට ප්‍රතිදයක් කරන්න බෑ. හිත විසින්ම උපදිලා මෙරිලා යනවා පේනවා. ඊළඟ හිත ඉපදිලා බිඳිලා යනවා පේනවා. හැම සද්ද රූපයක්, ගන්ධ රූපයක්, රස රූපයක්, කාය රූපයක්, ධම්ම රූපයක් හටගෙන බිඳින යන ස්වභාවයක් පේනවා. එතකොට ආත්මයට පළවෙනි ආත්ම සංඥාව සක්කාය දිට්ඨිය භංග වෙනවා. අයි හටගෙන බිඳීම යන විදර්ශනා ශක්තිය හිත පිහිටෙනකොට ඊළඟට පින්වතුනි සක්කාය දිට්ඨිය සීලබ්බත පරාමාසක අනුන්ට මේක කරන්න බැරි දෙයක්. හරකුන්ට නිවන් දකින්නත් බෑ. ඥානවන්ත මිනිසුන්ට ඉපදිච්ච දෙයක් මේක. සක්කාය දිට්ඨිය සීලබ්බත තමන් තුලින්ම ගවේෂණය කරන බුද්ධ ශාසනයේ උපදේශ අනුව ගවේෂණයකින් තේරුම් කරගත්ත දෙයක් කියලා තේරෙනවා. සීලබ්බත පරාමාස විචිකිච්ඡාව පහ යනවා. අන්න එතන වැටෙනවා බුද්ධ ධම්ම සංඝ කියන්නේ ගුරු උපදේශය. ඉදසක පහළ වෙනවා. අනේ සද්ධා ඉන්ද්‍රිය පහළ වෙනවා. එතකොට සංයෝජන තුනක් භංග වෙන මේ ස්ථානයේදී. මෙන්න මේකයි බහුතරයකට ගිහි පැවිදි හැමෝටම අපි බහුතරයක් උපදෙස් දෙන්නේ මෙන්න මෙතන අවබෝධ කරගන්න කියලා.
ඊළඟට තමන්ට ලැබෙන ප්‍රතිලාභයක් කවදාකවත් තමන්ගේ හිත പ്രേත විශේෂයට තිරිසන් යෝනියට නිරේකටපත් වෙන්නේ නැහැ. ඒ නිරේකටපත් වෙන්නේ නැත්තේ මේ ධර්මතාවය නිසා. මේක හරකුන්ට තේරෙන්නේ නැහැ. හරකු මේ ධර්මතාවය දන්නේ නැහැ. අර සුනුකෝ රැළේ දුවන සුනුකයන්ට මේ ධර්මතාවය තේරෙන්නේ නැහැ. බෞද්ධයන් මේ ආශාවන්ගෙන් දුවන මේ රට අල්ලන්ට යන ලෝකය අල්ලන්ට යන මිනිසුන්ට මේක තේරෙන්නේ නැහැ. එතකොට මේක ආර්ය ගණයකටපත් වෙන උත්මයන්න් සේරම ධර්මතාවය. එතකොට සක්කාය දිට්ඨිය විචිකිච්ඡාව සීලබ්බද පරාමාස කැඩිච්චන් පස්සේ හිත පවතින උඩු අතට. හිත උඩු අතට පවතිනවා මොකද මේ සංයෝජන තුන භංග වෙච්ච නිසා. තිරිසන් යෝනියට නිරේට പ്രേත විශේෂයට වැටෙන්නේ නැහැ. මේක වඩපු නැති කෙනෙක් හැම කෙනෙකුටම කරන්න දෙයක් නැහැ. කොහි අතට හිත පෙරලෙයිද දන්නේ නැහැ. එතකොට තමන්ගේ තිබ්බ කර්ම මේ ලෝකයක් තියෙනවා නම් කර්ම මේ පොඩි ප්‍රමාණයකට ඉතුරු වෙනවායි කියලා බුදුන් වහන්සේගේ බුද්ධ ප්‍රකාශනයක් තියෙනවා. එතකොට පින්වතුනි මේ දේශනාව මෙතනින් එහාට මම ප්‍රකාශනය කරන්න යන්නේ නැහැ. මම හිතන්නේ මේ ඔබ හැම අපි සියලු දෙනාම මේ උත්සාහයක යෙදී යුතුයි. මේ ලැබිලා තියෙන මනුෂ්‍ය ලෝකේ ඊටාම දුර්ලභ අවස්ථාවක්. කොයි වෙලාවෙද අපි මේ ලෝකේ අතහැරලා යයිද දන්නේ නැහැ. මේ අවස්ථාවෙන් විපුල ප්‍රයෝජනෙ ගනිත්වයි කියලා. මේ සංයෝජන ප්‍රහීන වේවා භංග වේවායි කියලා මම ප්‍රාර්ථනා කරමි. මේ දේශනාව අවසන් කරනවා. ආකාශට්ටා චුම්බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ලෝක ශාසනං ආකාශට්ටා චුම්බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු දේශනං ආකාශට්ටා චුම්බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු මම් පරන්ති.